හැමෝටම අයිබෝන් කියලා පිළිගන්නවා ICT with උදිත YouTube channel එකට. ඉතින් මේ මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අර කලින් ගෙනාපු වීඩියෝ එකේ දෙවෙනි කොටස. ඉතින් ඒ කියන්නේ මම කිව්වා ඒක ඒ ඇප් එක කොහොමද Zoom meeting එකක් දිගටම පාවිච්චි කරන්න කියලා දෙනවා කියලා කිව්වා ෆෝන් එකෙන් වගේම කම්පියුටරෙන්. ඉතින් ෆෝන් එකකින් Android ෆෝන් එකකින් කරගන්න හැටි මම ඔයාලට විස්තර කරලා දුන්නා කලින් වීඩියෝ එකේ. ඉතින් මේ කලින් වීඩියෝ එක බැලුවේ නැත්නම් දැන් මෙතන notification icon එනවා ඇති. ඒකෙන් ඔයාලට පුළුවන් ඒක උඩ ක්ලික් කරලා notification icon එක උඩ ක්ලික් කරලා පොඩි ටැග් බාර් එකක් ඇති ඒක උඩ ක්ලික් කරලා මේ වීඩියෝ එකට නරඹපු නැති කට්ටිය බලන්න පුළුවන්. මම මේ වගේ links description box එකේ පහළ description box එකේ දාලා තියන්නම්. එහෙම නැත්නම් ඔයාලට කම්පියුටර් එකක් ගෙදර තියෙනවා නම් ඉතාමත් පහසුවෙන් කම්පියුටරෙන් උත් මේ වැඩේ කරන්න පුළුවන්. කම්පියුටරේ ඒකට ඔයාලට මම මේ කියන විදියට මම මෙතනින් එහාට වීඩියෝ එකේ කියන විදියට කම්පියුටරෙන් මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන කොහොමද මේ වැඩේ කරන්නේ කියලා ඔයාලට විස්තර කරලා දෙනවා. ඒතකොට Zoom meeting එක විනාඩි 40න් කට් නොවි ඒ වගේම polls දාන්න පුළුවන්. participantලා 100ට වඩා වැඩි ප්‍රමාණයක් join කරගන්න පුළුවන්. ඒ වගේම host co-host share කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් option ඊළඟට තවත් වැදගත් option එකක් තමයි ඒක නම් ගොඩක්ම වටිනවා. ඔයාලට Zoom meeting එක කරන අතරතුරේදී YouTube Facebook live streaming කරන්න පුළුවන්. ඉතින් ඒවා මම කියලා දෙනවා වීඩියෝ එක ඇතුලේ. අනිවාර්යයෙන්ම රැඳී සිටින වීඩියෝ එකත් එක්ක නිවැරදිව හොඳින් බලලා තේරුම් අරගෙන මේ වැඩේ කරන්න. ස්කිප් කරන්න එපා. ස්කිප් කරොත් මේක තේරෙන්නේ නැති වෙයි කරගන්න හැටි. ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම කමෙන්ට් එකක් දාන්න. තත්පර 2-3ක් වේදම් කරලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒක මට දිරිගැන්වීමක් අනිවාර්යයෙන්ම. ඉතින් එහෙමනම් ඒ වගේම subscribe කරන්න මගේ ICT with උදිත YouTube channel එක. ඒ වගේම notification bell icon එක උඩ click කරලා තියාගත්තොත් ඔයාලට මම වීඩියෝ එකක් මේ වගේ අලුත් technology පිළිබඳ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තව එල්ලීමක් කරන්න තියෙනවා. මම මේ වගේ වීඩියෝ රාශියක් මගේ channel එකේ කරලා තියෙනවා. ඒවට ඊට අමතරව ICT විෂය සම්බන්ධ O level සාමාන්‍ය පෙළ සහ උසස් පෙළ සියලු විෂය නිර්දේශය ආවරණය වන පරිදි වීඩියෝ පාඩම් මාලා ලෙසින් මම පාඩම් සෙට් එකක් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ඉස්කෝලේ ඉන්න දරුවන්ට දැන් මෙතන මේ වීඩියෝ එක බලන බොහෝ වෙලාවට ගුරුවරු ඔයාලගේ ඉස්කෝලේ ඉන්න දරුවන්ට ඒ වගේම ඔයාලගේ දරුවන්ට දන්න කට්ටියට මේ වීඩියෝ ෂෙයා කරලා එයාලට මේ දැනුම බෙදා දෙන්න පුළුවන්. ඉතින් ඔයාලා කැප වුණොත් මේ ඉක්මනින්ම කරගන්න පුළුවන්. ඉතින් එහෙමනම් මම ඉල්ලනවා මේ වීඩියෝ හැම දරුවෙක්ටම ලබා දෙන්න ICT විෂය හදාරන දරුවන්ට ලබා දෙන්න. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවාට. වගේම ඒතුරු කොටස් ටික නරඹලා හරියට මේ වැඩේ කරගන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න වීඩියෝ එකට. ඊට පස්සේ මම ඒවට අනිවාර්යයෙන්ම පිළිතුරු දෙන්නම්. හරි එහෙනම් බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹලා Zoom meeting දිගටම කරගෙන ළමයිට හොඳ දෙයක් කරන්න බලාපොරොත්තු වෙන්න සිටින්න. හරි එහෙනම් අපි දැන් බලමු කම්පියුටරෙන් ඔයාලගේ කම්පියුටරෙන් කොහොමද මේ voice app එක ඔයාලගේ කම්පියුටරේ ඉන්ස්ටෝල් කරගෙන Zoom meeting එකක් කරන්න කොහොමද කියලා බලමු. ඉතින් ඒ සඳහා ඔයාලගේ කම්පියුටරේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ලබා දීලා Google එකේ සර්ච් කරන්න voice online teaching කියලා නිකම් සර්ච් කරා නම් මෙන්න මේ විදිහට ඔයාලට ලින්ක් ටිකක් දකින්න හම්බ වෙනවා. මම මේකේ voice app online your online classroom කියන එක උඩට යනවා. ඒකට යන්න අනිවාර්යයෙන්ම Play Store නෙවෙයි යන්න ඕනේ. normal website එකට යන්න ඕනේ. voice.live කියන website එකට. ඒක බලන්න චුට්ටක් නැත්නම් Play Store ගිහින් මේ app එක download කරගෙන ඔයාලා ඒක වැඩේ කරන්නේ නැහැ කියලා හරියට නිකන් කියයි. ඒක නිසා හරියට මේකේ මේ steps ටික follow කරන්න. ඊට පස්සේ මම මෙතන යනවා මේ start your free trial කියන option එකට. start your free trial කියන option එකට මම යනවා. එකට යනකොට අර සුපුරුදු විදියටම තමයි phone number එකෙන් අපිට පුළුවන් connect වෙන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙන්න phone number එකෙන්. එහෙම නැත්නම් Apple computer එකක් තියෙනවා නම් Apple computer එකේ මෙන්න මේ continue with Apple කියන එකකින් උඩ click කරලා යන්න පුළුවන්. එහෙම නැත්නම් Google phone එකක් Google ඔයාලගේ computer සාමාන්‍ය normal Windows computer එකක් නම් තියෙන්නේ. ඔයාලා සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න ඕනේ මෙන්න මේ Google කියන continue with Google කියන එක. හරි. මම හිතන්නේ ඔයාලා web browser එකට Google account එක දීලා ඇත්තේ. ඉතින් එහෙනම් continue with Google කියන එක උඩ click කරපුවාම
මෙන්න මේ විදිහට ඔයාලා Google account එක දීලා තියෙනවා නම් ඔයාලා redirect කරනවා සාමාන්‍ය normal විදියට ඔයාලගේ login එක විදියට මෙන්න මේ කියන Google web browser එකෙන් තියෙන එක. ඒ කියන්නේ web browser එකට දීලා තියෙන එක. දැන් ඉතින් මම ICT විද්‍යාද කියන එක තමයි දීලා තියෙන්නේ. ඉතින් එහෙනම් මෙන්න මේ email එකෙන් login වෙලා ඉන්න මෙන්න ඉතින් ඔයාලා දන්නවා ඇති මම දැන් login වෙන්න. ඉතින් ඉතින් login වුණාන් පස්සේ කිසි ප්‍රශ්නයක් නැහැ. මේක කෙලින්ම ගන්නවා. ඒ username password ගහන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලා එහෙම නැත්නම් email address එකකුයි password එකයි ඉල්ලයි. එතකොට ඒ email address එකයි password එකයි දෙන්න මෙතන. හරි මම මෙතන ICT විද්‍යාද කියන එකෙන් මම login වෙනවා. හරි එතකොට login වුණාන් පස්සේ සුපුරුදු පරිදි අපේ ඉන්ටර්ෆේස් එකට යනවා. එතකොට අපේ අර classroom management කරන ඉන්ටර්ෆේස් එකට යනවා. අර ෆෝන් එකෙත් ඔයාලා දැක්ක එකම තමයි මේ. හරිද? මීට කලින් වීඩියෝ එකේ අපි ඒ ගැන කතා කරා නේද? ඒක බැලුවේ නැත්නම් එකත් බලන්න. ඔයාලා ෆෝන් එකනොත් ඒ වැඩේම කරන්න පුළුවන්. ඉතින් අර සුපුරුදු විදියට අපිට I am a teacher සහ I am a student කියන ඔප්ෂන් දෙක දීලා තියෙනවා. මම මෙතන තෝරන්නේ අනිවාර්යෙන් මතක තියාගන්න teacher කියන එක තෝරන්න. ඊට පස්සේ enter your name වලට මගේ ආයතනයේ නම මම දෙනවා. නැත්නම් මගේ නම තුනක් දෙන්න පුළුවන්. මම මෙතන දෙන්නම් උදිත කියලා. උදිත කියලා දෙන්නම්. මම මෙතන submit කරලා ඉස්සරහට ගියානවා submit කරලා එතකොට account එක හැදෙනවා මෙතන. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ institute එකේ name එක දෙන්න. මම institute එකේ name එක විදිහට මගේ institute එකේ name එක දෙනවා. Satya Education Center. හරි ඊට පස්සේ create institute කියන එක උඩ click කරලා ඕනම් මෙතන අපිට image දාන්න පුළුවන් ගොඩක් දේවල් මේ option තියෙනවා මේකේ. හරි දැන් ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට Satya Education Center එකේ මෙන්න මේ විදිහට හැදිලා තියෙනවා අපේ account එක. ඉතින් මෙතනින් අපිට පුළුවන් overview, classroom, teachers, student, analyze, fees, settings වගේ දේවල් manage කරන්න. අර සුපුරුදු විදියට manage කරන්න පුළුවන්. මෙතන account එක විස්තර තියෙනවා. account එක පිළිබඳ විස්තර. ඉතින් මෙතනින් ඔයාලට institute එක ගැන විස්තර බලා ගන්න පුළුවන්. හරි. ඉතින් දැන් එහෙනම් අපේ institute එක institute එක හැදිලා ඉවරයි. ඒ වගේම classroom වලටත් ඉතින් බලන්න. මෙන්න මේ වගේ ඔප්ෂන් කීපයක් එතකොට ඒකේ classroom add කරන්න පුළුවන්. ඉතින් මේක හොඳ app එකක් ඇත්තටම හොඳ system එකක්. ඉතින් මම මේක ඇත්තටම යනවා ඉස්සෙල්ලාම overview වලින් පස්සේ මම classroom කියන tab එකට තමයි යන්නේ. classroom එකක් දැන් පවත්වන්න යන්නේ. ඒක නිසා classroom tab එකට යනවා. මෙතන demo classroom කියලා තියෙනවා. අපිට ඕන නම් teachers add කරන්න පුළුවන් මේවට. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් අපිට මේකේ මැනේජ් කරන්න පුළුවන්. මම ඒව මුකුත් යන්නේ නැහැ. දැන් අපේ Zoom එකට හදා ගන්න ඕන නිසා මම මෙතන demo classroom වලට ගිහිල්ලා demo classroom උඩ ක්ලික් කරලා බලා ගන්න හොඳට යන විදිය demo classroom වලට ගිහිල්ලා අපිට මේවත් ඕන නම් හදන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ classroom එකේ දේවල් අපිට බලා ගන්න පුළුවන්. හරි දැන් මම එකේ එහෙනම් මේවා මුකුත් වෙනස් කරන්න යන්නේ නැහැ. අපේ main target එකට යමු. මොකක්ද අපේ main target එක? Zoom link එක open කරගන්න එක. හරි එහෙනම් මෙතන මම go live කියන එක උඩ click කරනවා. go live කියන එක උඩ click කරලා අපේ Zoom වලින් open වෙන්න පටන් ගන්නවා. එතකොට මෙන්න ඔයාලට අලුත් tab එකකින් Zoom meeting එක launch වෙයි. ඉතින් ඒක නිසා මම කෙලින්ම මේකේ Zoom meeting එක open වෙන්න කියලා කියනවා. open Zoom meeting කියන එක උඩ click කරනවා. ඊට පස්සේ accept cookies දෙනවා. ඒ වගේම මෙතන ටික වෙලාවකින් ඔයාලට meeting එක start වෙන්න පටන් ගන්නවා. මෙතන පේනවා ඇති. ඔයාලගේ computer එකට open කරලා තියෙන install කරලා තියෙන Zoom app එක හරහා Zoom app එක install කරලා තියෙන්න ඕනේ. Zoom app එක හරහා මෙන්න meeting එක start වෙන්නයි යන්නේ. හරි දැන් මේ විදිහට එහෙනම් ඔන්න අපේ Zoom meeting එක open වුණා. දැන් ඉතින් ඔයාලට සුපුරුදු විදිහට Zoom meeting එක තියෙන දකින්න හම්බෙන features ටික තියෙනවා. මෙතන mute unmute කරන button එක, ඒ වගේ video button එක, security, participant ලා පෙන්වන එක, polls දාන්නත් පුළුවන් නේද? ඔයාලා polls ගැන දන්නවා මම හිතන්නේ අපිට Zoom meeting එකක් කරන අතරතුරේදී questions අපිට ළමයිගෙන් අහන්න පුළුවන්. ඒ සඳහා polls දානවා. ඉතින් එහෙම දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් චුට්ටක් මට message එකක් දාන්න. මම ඒකටත් වීඩියෝ එකක් කරලා දාන්නම්. ඒ වගේම chat එක ඔයාලා දන්නවා. ඒ වගේම screen share share කරන්න පුළුවන් මේ විදියට සාමාන්‍ය සුපුරුදු විදියට. ඊළඟට record කරන්න පුළුවන්. ඔයාලා computer මේක record කරන්න පුළුවන්. ඊළඟට breakout rooms තියෙනවා.
reactions apps white board ඒ වගේ මෙතන more වලට ගියාම ඔයාලට පුළුවන් ඇත්තටම මේක live YouTube එකේ ඒ වගේම Facebook එකේ ඒ වගේම Twitter එකේ හැම තැනකම share කරන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේ option එක ඇත්තටම නෑ අර සාමාන්‍ය free version වල. දැන් මේක ඇත්තටම pro version එකක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මේන් දැන් ඔයාලට ඒ features පවා දැන් active වෙලා තියෙනවා. ඉතින් hostලා අපිට මාරු කරන්න පුළුවන්, co-hostලා add කරන්න පුළුවන්. ඉතින් ඔයාලා ගොඩක් options මේක ඇතුලේ දැන් ඔයාලට active වෙලා තියෙනවා මේ account එක තුල. ඉතින් එහෙනම් දැන් ඊළඟ ප්‍රශ්නේ ඔයාලගේ කොහොමද මේකේ link එක share කරගන්නේ? හරි. මේ විදිහට තමයි අර විදිහට ඔයාලට පුළුවන් අර මම ඉස්සෙල්ලා app එකේ කියලා දීපු විදිහටම පසුගිය වීඩියෝ එකේ මම ඒක කියලා දුන්නා. කොහොමද කරන්නේ? ඉස්සල්ලාම ඔයාලගේ ළමයිට group එකේ share කරන්න පුළුවන් මෙන්න මෙහෙම අපි දෙකට සෙනසුරාදා දෙකට හරි කීයට හරි class එකක් පටන් ගන්නවා කියලා. හැබැයි link එක දෙන්නේ දෙකට විනාඩි 5ක් විතර තියලා තමයි link එක දෙන්නේ කියලා අපි කියන්න පුළුවන්. ඒක ගොඩක් හොඳයි ආරක්ෂිතභාවයටත් හොඳයි. මොකද class එක පටන් ගන්න විනාඩි 5කට විතර කලින් link එක දුන්නාම ඔය වෙන අර ඇවිල්ලා බලන ළමයි ඉන්නේ. එහෙම ළමයි ටිකත් අපිට නවත්ත ගන්න පුළුවන්. ඒක හොඳ option එකක්. ඉතින් මෙතනින් අපිට පුළුවන් දෙකට තමයි ක්ලාස් එක පටන් ගන්න. 2:05ට ඔයාලට link එක group එකට දානවා කියලා කිව්වහම ඒක කිසි ගැටලුවක් නැහැ. ඔයාලට කරන්න තියෙන උඩ ටීචර් වශයෙන් ඉඳගෙන ටීචර් කරන්න තියෙන්නේ මීටින් එක ස්ටාර්ට් කරනවා. දෙකට විනාඩි 5ක් තියලා ඔයාලට කැමති වෙලාවක් තියලා ඉතින් ස්ටාර්ට් කරන්න පුළුවන් මීටින් එක. ඊට පස්සේ මෙන්න මෙතන මීටින් ඉන්ෆර්මේෂන් වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා අර සුපුරුදු විස්තර ටික. invite link කියන එක උඩ මෙතන ඉස්සරහා තියෙනවා මෙන්න link එක copy link කියන එක උඩ click කරාම ඔයාලට ලේසියෙන්ම මෙන්න මේ link එක copy කරගන්න පුළුවන්. ඒ වගේම passcode එකක් තියෙනවා. passcode එක නම් මම හිතන්නේ අවශ්‍ය වෙන්නේ නැහැ. WhatsApp හරහා අපි මේ link එක copy කරලා යමනකොට ආයි passcode දාන්න ඕනේ නැහැ. නිකම්ම login වෙන්න පුළුවන්. ඒ වගේම host කවුද කියලා තියෙනවා. ඒ වගේම meeting ID එක තියෙනවා. මෙතන demo classroom කියලා තියෙනවා. ඉතින් කැමති නම් අපිට මේක වෙනස් කරගන්න පුළුවන්. අපිට කැමති නමක් දීලා මේකේ වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඉතින් එහෙනම් ඔන්න ඔය ටිකත් ඒ ටික මම හිතන්නේ මේ ටික සාමාන්‍ය settings ටික. මේ settings ටික අපිට more settings වලට ගිහිල්ලා ඕනනම් ඒවත් වෙනස් කරගන්න පුළුවන්. background දාන්න, recording, share screen ගොඩ දේවල් මේවා options තියෙනවා. ඉතින් මේ සාමාන්‍ය සුපුරුදු settings ටික අපිට හඳුනා ගන්න පුළුවන්. හරි. එහෙනම් මම හිතන්නේ මේක පැහැදිලි ඇති කරන හැටි. ඉතින් මම හිතනවා හැමෝටම දරුවන්ට මෙන්න මේ Zoom app එක ඔයාලා හරියට නිසියාකාරව use කරලා අපේ දරුවන්ට කිසිම මුදලක් අය කරන්නේ නැතුව කියන්නේ Zoom meeting එක කිසිදු මුදල් ගෙවීමක් කරන්නේ නැතුව ගුරුවරුන්ට නිදහසේ පහසුවෙන් මේක ඉතාමත් ලේසිව නිර්මාණය කරගෙන විනාඩි 40න් 40 කට් වෙන්නේ නැතුව පැය ගාණක් වුණත් එක දිගට Zoom meeting එක කරගෙන අපිට ඉස්සරහට දරුවන්ට ඉගෙනීම් කටයුතු නොකඩවා කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම හිතනවා මේක හොඳ ක්‍රමවේදයක් කියලා. ඉතින් මේ විදිහට අපි කරගෙන යමු. එතකොට අර මෙතන පොඩි ප්‍රශ්නකට තියෙන්නේ link එක share කරගන්න බැරි වෙන එක විතරයි. කලින් Zoom meeting එක open කරන්නේ නැතුව link එක share කරන්න බැරි වෙන එක විතරයි. ඒකටත් අපි option එකක් ඉස්සරහට අරන් ඉන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හරි. එහෙනම් හැමෝටම සුබ දවසක්. ඒ වගේම වීඩියෝ එක නරඹුවාට ගොඩක් ස්තුතියි. ඒ වගේම මගේ ICT with උදිත YouTube channel එකේ මේ වගේ තව වීඩියෝ අතිවිශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒවත් නරඹන්න. ඒ වගේම ICT විෂයට අදාළ විෂය කරුණු සාකච්ඡා කරන වීඩියෝ රාශියක් දැන් වෙනකොට මගේ YouTube channel එකේ තියෙනවා. ඒ කියන්නේ O level විෂයට සහ A level විෂයට ICT විෂයට සම්බන්ධ වෙන සියලු විෂය කරුණු තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට දරුවන්ට ලබා දෙන්න පුළුවන් නම් ඒ YouTube වීඩියෝ ලබා දෙන්න. එතකොට ඒ වගේ දරුවෝ යම් කිසි ප්‍රමාණයක් ලබා ගනි. ඒ වගේම වීඩියෝ එක නරඹුවාට ගොඩක් ස්තුතියි. ඒ වගේම තවත් වීඩියෝ එකකින් හම්බෙනකම් හැමෝටම සුබ දවසක්. ඒ වගේම වීඩියෝ වලට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තත්පර දෙකක් තුනක් අරගෙන අනිවාර්යෙන් මේ වීඩියෝ එකේ කියලා දෙන දේවල් පැහැදිලිද අපැහැදිලිද කියන දේවල් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න, ඒ වගේම notification bell icon එක ක්ලික් කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් notification එකක් විදියට. හරි. එහෙනම් බොහොම ස්තුතියි වීඩියෝ එක නරඹුවාට.